ක්‍රිප්ටෝ ට්‍රේඩ් කරනකොට හදිසි ට්‍රේඩ් ගන්නවට වැඩිය හොඳ ස්විං ට්‍රේඩ්ස් වල ඉන්නවනම් වඩා ඉහළ ප්‍රතිඵල ගන්න පුළුවන් කියන උදාහරණයක් තමයි මේ තින්නේ. මේ ඊයේ අපි ගත්ත ලීන ෂෝට් එක මේ වෙනකොට 1 to 5 ගේන් එකක් ගෙනත් දීලා තියෙන බව පේන්න තියෙනවා. ඉතින් මේකේදී එකක් රිස්ක් කරලා 1 to 1.5 ගේන් එකක් ගන්න අපි සාමාන්‍යයෙන් මිනිමම් බලාපොරොත්තු වුණත් 6 ගේන් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ සම්බන්ධයෙන් උත් අපි දීර්ඝ වශයෙන් Patreon එකෙදිත් කතා කරනවා. ඉන්ට්‍රස්ටඩ් නම් ඔයාලා Patreon එකට සම්බන්ධ වෙන්න පුළුවන්. සෙකන්ඩ් ටියර් එකෙන් උඩට සම්බන්ධ වෙන ස්විං ට්‍රේඩ්ස් වලට ඉන්ට්‍රස්ටඩ් නම් ඊළඟට මම එන්න කැමති Bitcoin chart එකට. Bitcoin chart එකේ හැඩය සම්බන්ධයෙන් උත් යමක් කතා කළ යුතුයි. මේ තියෙන්නේ sudden price drop එක, ඊට පස්සේ මේ flat price එක කාලයක් මෙහෙම සාමාන්‍යයෙන් උනාම ඔය අහලා තියෙනවද දන්නේ Bart Simpson කියලා. Bart Simpson කියන්නේ 1979 කාලේ කාටුන් චරිතයක්. Bart Simpson ගේ කොණ්ඩේ හැඩය සම්බන්ධයෙන් නැත්නම් කොණ්ඩේ හැඩය දැන් chart pattern එකකට අරන් තියෙනවා. මේ ඉන්නේ Bart Simpson කියන කාටුන් චරිතය. මේ Bart Simpson ගේ කොණ්ඩේ හැඩය තමයි මේ වගේ එක දිගට මෙහෙම උස කොණ්ඩයක් උඩින් ෆ්ලැට් ඊට පස්සේ ආපහු මේ වගේ පහලට මේක දැන් chart pattern එකක්. සාමාන්‍යයෙන් මේක 15-30 මිනිත් වගේ time frame එක සැනකින් price එක උඩට ගිහලා flat වෙලා ආයමත් කඩන් වැටෙනවා වගේ pattern එකකට තමයි Bart Simpson pattern එක කියන්නේ. දැන් Bitcoin වල මේකේ inverse pattern එක form වෙලා තියෙනවා. මේ තියෙන්නේ Bitcoin chart එකේ මේ වෙනකොට මේ හැදමින් තියෙන්නේ Bart Simpson inverse Bart Simpson pattern එකක් බවට Bitcoin therapists suggest කරනවා. අපිට ඇත්තටම Bitcoin price chart එකට ගියාම ඒ කතාවේ යම් ඇත්තක් තියෙන බවත් පේන්න තියෙනවා. මේ වෙනකොට Bart Simpson එක inverse Bart Simpson එක එහෙම වුණොත් මේකේ වැදගත්ම කැලල තමයි එහෙම වුණොත් sudden price recovery එකක් වේගෙන් නැවත මේ තිබ්බ levels වලටම 29500 region එකට වේගවත් recovery එකක් ගැනීමේ හැකියාව තියෙනවා Bart Simpson pattern එක නම් මේ form වෙන්නේ. ඒ කෙසේ වෙතත් candlestick බලලා කියනවා නම් මට කියන්න තියෙන කාරණාව තමයි ඔයාලට පේනවා මේ උඩ තියෙන purple line එක තමයි 200 period simple moving average එක. එතකොට මේ පහළ දැන් price එක මේ තියෙන levels වල ඉඳලා සාමාන්‍යයෙන් මෙච්චර price එක ඈත් වුණාම මේ 200 period moving average එකෙන් tendency එක තමයි නැවත මේ 200 පැත්තට price එක එන එක. ඉතින් එහෙම බලපුවම උනත් මේ අර රබර් පටියක් වගේ අදපුවම අතහැරලා අදලා අතහැරපුවම නැවත තිබ්බ තැනට එනවා. හා සමානව price එකත් එවැනිම tendency එකක් දක්වනවා මේ major moving averages වලින් ඈතට ආපුවන් ටක් ගාලා ඒවයි ළඟට එන්න. ඒකට හොඳම උදාහරණ තමයි මේ දැන් මේ yellow line එක. price එක yellow line එකෙන් ඈතට ගියාම හිමීට දැන් yellow line එකට price එක ආවා. 50 period moving average එකෙන් බලුවත් එමය ඈතට ගියාම දැන් already ළඟට ඇවිල්ලා තියෙන ඕකමයි 200 වලටත් සාමාන්‍යයෙන් වෙන්නේ. එහෙන් බලවමත් price එක නැවත දැන් ලොකු chance එකක් තියෙනවා උඩට එන්න. අපේ Twitter page එකට සම්බන්ධ වෙලා නැත්නම් link එක පහළ තියෙනවා description box එකේ තියෙන සම්බන්ධ වෙන්න. මෙන්න මේක වර මතක නම් මම ඊෂා කරා Twitter එකේ කතාවක් මේ තියෙන්නේ Bitcoin has experienced the longest annual negative return period in its history lasting 15 months. Bitcoin වල history එකේ annual negative return එක මේ වෙනකොට දීර්ඝම කාලයක් වano මාස 15ක් දක්වා extend වෙලා තියෙන බව PANTERA capital කියනවා. ඉතින් ඒ නිසාම PANTERA capital ලගේ prediction එකක් තියෙනවා. මේගොල්ලෝ කියනවා 2023 අග වෙනකොට ඒ කියන්නේ Bitcoin halving එකට මාස 4ක් වගේ අපි කිට් වෙනකොට Bitcoin price එක 35000 වලට යා යුතුයි. මේක හරිම conservative. ඊටම ඕනර වඩා aggressive නැති ලස්සන price target එකක් බවත් තමයි මගේ තැඟීම. වගේම කියනවා 2024 halving එකකින් පස්සේ price එක 148000 වගේ level එකකට නැගිය හැකියි කියලා. එතකොට PANTERA කියන කතාවයි Bitcoin chart එක පෙන්නලා මම moving averages වලින් ඈත තියෙනවා කිව්ව කතාවයි ගොඩක් සමපාත වෙනවා. ඒ වගේම PANTERA කියනවා Bitcoin සම්බන්ධව අපේ
අපේ දැක්ම නම් දැන් බිට්කොයින් මේ වෙනකොට නෙගටිව් දේවල් වලට ඕනවටත් වඩා එක්ස්පෝස් වෙලා තිනවා. ඒ නිසා දැන් අපි එක්ස්පෙක්ට් කරනවා බිට්කොයින් ප්‍රයිස් එක ඉහළ යාවි කියලා. ඒ විතරක් නෙමෙයි බිට්කොයින් සම්බන්ධ පොසිටිව් කාරණා තියෙනවා. ඒ තමයි XRP වලින් හම් වෙච්ච නඩු තීන්දුව සහ ETF BlackRock ඇතුළු අනිකුත් ETF applications. ඒතකොට BlackRock වගේ institutions බිට්කොයින් ETFs වලට එන්න තීන්දුව කරපු එක වගේ කාරණා නිසා මේක ගොඩක් දුරට halving එක වෙනකොට price එක appreciate වෙලා 2024 හොඳ levels වලට price එක යන්න පුළුවන්. ඒ වගේම historically කවුද PANTERA කියනවා historically bitcoin එක දින 477කින් bottom එක දැකිය යුතුයි. එතනින් පස්සේ දින තවත් 481ක් halving එකෙන් පස්සේ post halving move එක සාමාන්‍යයෙන් දින 480ක් ගිහිල්ලා තිනවා. එතකොට post halving කියන්නේ 2024 අප්‍රේල් ඉඳලා එතන ඉඳලා තව අදින 480ක් මාස කීයද? මාස 16ක්. එතන ඉඳලා අප්‍රේල් ඉඳලා මාස 16ක් බුල් රන් එක කියන එක තමයි PANTERA Capital සඳහන් කරන්නේ. ඒ අනුව ඒගොල්ලෝ කියනවා 2020 next halving එක වෙනකොට 35000යි ඊට පස්සේ 2024 වෙනකොට අපි expect කරනවා කියලා 148,000 per bitcoin එන අවුරුද්දේ 1,48,000ක් එක bitcoin එකක්. ඒක ටිකක් හිතා ගන්න බැරි ටාගට් එක. මේ වෙනකොට price එක 30000 ගියමුකෝ average 26000 තියෙන්නේ. 26000 කියලා ගත්තොත් 25000 බැලුවොත් 1,50,000 කියන්නේ 6 ගුණයක් price එක. 30000 කියලා ගත්තොත් 5 ගුණයක් price එක. ඒ වගේ amazing price appreciation එකක් PANTERA Capital expect කරන බව තමයි සඳහන් වෙන්නේ. Binance එක ඒගොල්ලන්ගේ Binance card මේක debit card එකක්. Binance card එක මේක පාවිච්චි කරලා grocery aroma items purchase කරන්න use කරන්න පුළුවන්. නමුත් ලතින් ඇමරිකාව සහ මිඩල් ඊස්ට් region එකේ මේ card එක ඒ service එක Binance විසින් නවත්තපු බව සඳහන් වෙනවා. ඒකේ ලොකු impact එකක් නැති බවත් Binance සඳහන් කරනවා. ඒගොල්ලන්ගේ users ලගින් 1%ක් විතර තමයි මේ card එක පාවිච්චි කරේ. නමුත් මේක 2021 සැප්තැම්බර් 23 සිට card එක නැහැ. Slum Doge million එක අහලා තියෙනවද දන්නේ නැහැ. මගේ YouTube වීඩියෝ එකකුත් ඇති මේ Slum Doge million එක ගැන. Doge coin 74ට ගිය කාලේ මෙයාගේ investment එක 2.914 million වලට ඉහළ ගිය බව සඳහන් වෙනවා. මේ එයාගේම post එකක්. ඊළඟට දැන් ඒක 50,000 දක්වා වැටලා තියෙනවා. ඉතින් අවශ්‍ය වෙලාවෙදී sell button එක ඔබා ගන්න බැරි වෙන එකත් මේ trading වල investing වල තියෙන ලෙඩක්. උමනාවට වැඩි තන්නාවට දැන් ඒ 74 ගණන් වලදී මෙයාගේ වීඩියෝස් වල මම බලලා තිනවා. එයා කියනවා මේක ඩොලර් 1 පයින්නවා ඩොලර් 2 තමයි මගේ ටාගට් එක වගේ කතාව තමයි කිව්වේ. ඒ වුණාට අවසනාවකට දැන් එයාම කියනවා now it is only 50,000 කියලා. ඉතින් 2.9 million down to 50,000 දැන් බලන් ඉන්නවා Elon Musk මේක Twitter එකට සම්බන්ධ කරලා නැවත කවදා හරි දවසක price එක එවි කියලා ඉහළට highly unlikely මම හිතන්නේ ඒ වෙඩි නම් සිද්ධ වෙවි කියලා. ඒ කියන්නේ මේ ඩොලර් එකට Doge coin එක එන එක. Avalanche සම්බන්ධ අනතුරු ඇඟවීමක් කරන්න ඕන. Avalanche අනතුරු ඇඟවීම කරන්න කලින් අපි price එක බලමු. මේ තියෙන අපි කලින් දවසක Patreon එකේ ගත්ත trade එකක් price එක entry point එක ඊට පස්සේ මේ වගේ ලස්සන trade එකක් ගත් එකක්. අතන ඒක නෙමෙයි මම කියන්නේ වෙන කතාවක්. ඒ කතාව තමයි Avalanche එකේ price එක මේ වෙනකොට trending downwards. හැබැයි මේ $10 කියන්නේ whole number එක. හරියනවා මේ $10 වල price එක දැන් hold කරන් ඉන්නවා. නමුත් හෙට තියෙනවා news එකක්. ඒ news එකත් එක්ක මේ 10න් වැටෙන්න ලොකු chance එකක් තියෙනවා. ඒක තමයි token unlock, massive token unlock එකක්. මේකෙදී Avalanche එකේ මේ සිකුරාදා හෙට දවස සිකුරාදානේ හෙටනේ සිකුරාදා කියන්නේ අද. එතකොට අද දවසේ they are set to unlock more than 9.7 million tokens that are valued or at over 95 million. These tokens represent about 2% of the network. එතකොට total supply එකෙන් 2% විතර වටන tokens ප්‍රමාණයක් unlock වෙනවා. එතකොට මේවා මාකට් එකේ ඩම්ප් වෙන්න ඉඩ තියෙනවා. ඒ වුණොත් ඉතින් ඕවර්ऑල් මාකට් එකේ තියෙන ක්‍රිප්ටෝ අන්සර්ටනිටි එකත් එක්ක තවත් ඩයිලූට් වෙන්න පුළුවන් කියන එක තමයි. ඉතින් ඉන්සයි Avalanche වල ඉන්නවනම් පොඩ්ඩක් කල්පනාවෙන් ඉන්න. ඒකෙසේ වෙතත් Ethereum වලට good news එකක් තියෙනවා. දැන් Avalanche කියන්නේ Ethereum competitor කෙනෙක්. Avalanche අර වගේ token unlock එකකට යනකොට Ethereum whales ලා මිලියන 94ක Ethereum එකතු කරගත්ත බව මේ bottom එකෙන් සඳහන් වෙනවා. look on chain වාර්තා කරනවා whales are accumulating it from the bottom. 4 whales
accumulated 56,100 ETH. ඒ කියන්නේ value එක $94ක් in the past 7 days. මේ wallet address, transaction time, date සියල්ල එක whale කෙනෙක් Ethereum 18,000 කරන් තිනවා, එක්කෙනෙක් Ethereum 2,000 කරන් තිනවා, අනිත් එක්කෙනා 17,900ක් අරන් තියෙන බව සඳහන් වෙනවා. ඔක්කොම US dollar value එක අනිත් එක්කෙනා තව 18,200ක්, ඔක්කොම US dollar value එක 94 million. Bitcoin සම්බන්ධ යම් සැක සංකාවක් තියෙනවා නම් මම මේක හිතපු ගමන් සැරින් පෙන්නනවා, ඔයගලන්ට මතක් කරනවා, මේ නැවතවරක් පෙන්නනවා. long term holders ලා මේනකොට Bitcoin supply එකෙන් 75%ක් hold කරන් ඉන්න බව මතක තියාගන්න. Ethereum whales ලා එකතු කරනවා වගේම Bitcoin සුත් whales ලා එකතු කරනවා. අනිත් පැත්තට Bart Simpson කියනවා Bitcoin නැවත pump වෙන්න almost සූදානම් කියලා. ඉතින් බලමු. දැන් පවල්ගේ ස්පීච් එක නිසා මේ වෙනකොට අපිට Patreon එකේ day trade කරන්නත් බෑ, ලොකු ඇල්මරන ස්වභාවයක් තියෙනවා. day trade කරන්න වේගය අවශ්‍යයි, momentum එක අවශ්‍යයි. එහෙම නැතුව day trade කරන්න බෑ. නිසා අපි කල් වේලා බලමින් ඉන්නවා. ඒක ඉන්ට්‍රෙස්ටඩ් ආයි ඉන්නවා නම් සම්බන්ධ වෙන්න පුළුවන් Patreon එකටත්. අද දවසෙත් YouTube videos දෙකක්ම ලැබෙනවා. videos like කරන්න, channel එක subscribe කරලා උදව් කරන්න. අපිට 58 වලට එන්න ඔයාගේ උදව් අවශ්‍යයි. තව 100 ගාණක් විතර අවශ්‍යයි. subscribe කරලා නැත්නම් සම්බන්ධ වෙන්න. Twitter එකටත් සම්බන්ධ වෙන්න අමතක කරන්න එපා. එහෙමනම් videos දෙකම enjoy කරන්න. හැමෝම අලුත් වීඩියෝ එකකින් එක්ක සුබ දවසක්.